කලින් වීඩියෝ එක බලපු ගොඩක් අය කිව්ව දෙයක් තමයි HIMARS Rocket Artillery System එක ගැන වීඩියෝ එකක් කරන්න කියලා. ඒ නිසා මම හිතුවා මේ දවස්වල යුක්‍රේනයේ ඉතා සාර්ථක ලෙස ක්‍රියාත්මක වන මේ Rocket Artillery System එක ගැන අද කතා කරන්න. එහෙනම් බලමු දැන් මේ ගැන වැඩි විස්තර මොනවද කියලා. 1982 වසරේදී තමා මුල්වරට ඇමරිකානු හමුදාවට මේ සඳහා අදහසක් ඇති වෙන්නේ. ඒ වන විටත් භාවිතයේ තියෙන M270 හි අඩුපාඩු රහිත රොකට් ආර්ටිලරි සිස්ටම් එකක් නිපදවීමට. මේ M270 හි අඩුපාඩු තමයි බරින් වැඩිවීම වගේම ඉතා අඩු වේගයක් සහිත වීම. ඒ නිසා ඇමරිකානු හමුදාවට අවශ්‍ය වුණු සැහැල්ලු ඉක්මනින්ම ස්ථානගත කළ හැකි හා ගුවනින් ප්‍රවාහනය කළ හැකි රොකට් ආර්ටිලරි සිස්ටම් එකක් විදියට HIMARS එහෙම නැත්නම් High Mobility Artillery Rocket System එක වැඩි දියුණු කිරීමට තීරණය කරනවා. ඒ අනුව 1991 දී මෙහි ප්‍රොටෝටයිප් මොඩලයක් මුල්වරට නිෂ්පාදනය කරනවා. පසුව 1993, 96 හා 98 අවුරුදුවලදී නැවත වැඩි දියුණු කරනවා. ඒ අනුව මහා පරිමාණ නිෂ්පාදනයට අවසර ලබා ගන්න ලොක්හීඩ් මාටින් සමාගම 2010 වසරේ සිට මේ HIMARS පද්ධතිය ඇමරිකානු හමුදාවල සේවයට යොදවනවා. මේ රොකට් සිස්ටම් එකේ ලෝන්චින් වෙහිකල් එක විදියට යොදාගන්නේ FMTV එහෙම නැත්නම් Family of Medium Tactical Vehicles කියන කුඩා ට්‍රක් රථයක්. මේක අපි කලින් කිව්ව M270 වගේම ට්‍රැක් එකක් මත නොවන නිසා ඊට වඩා වේගවත්. ඒ වගේම මේකට පැයට කිලෝමීටර් 85ක උපරිම වේගයෙන් ගමන් කරන්න පුළුවන්. 3 දෙනෙක්ට පමණ ගමන් කිරීමේ පහසුකමක් තියෙනවා. එතකොට කිලෝමීටර් 480ක් පමණ දුරක් ගමන් කිරීමේ හැකියාවත් මේ ලෝන්චින් වෙහිකල් එකට තියෙනවා. ඒ වගේම මේ රථය Airbus A400M Atlas, Lockheed C130 Hercules වැනි ගුවන් යානා මගින් ගුවනින් ප්‍රවාහනය කරන්නත් පුළුවන්. හරි, අපි එහෙනම් බලමු මේකේ අවිපද්ධතිය මොන වගේද කියලා. මේ අවිපද්ධතියත් මූලිකවම M270 හා සමානයි. හැබැයි M270 පද්ධතියේ රොකට් 12ක් මගින් එකවර ප්‍රහාර එල්ල කරන්න පුළුවන් වුණත් මේ HIMARS පද්ධතියේ එය 6කට සීමා වෙනවා. ඒ වගේම කියන්න ඕන මේ M270 හා HIMARS පද්ධති දෙකම යොදාගන්නේ සමාන රොකට් පොඩ්ස්. මේ පොඩ් එකක එක හා සමාන රොකට්ස් 6ක් තියෙනවා. ඒ වගේම මේ පොඩ් සඳහා වර්ග කීපයක රොකට්ස් භාවිතා කරන අතර අපි එහෙනම් මුලින්ම බලමු අයින්-ගයිඩඩ් MLRS ගැන. මේ මිලිමීටර් 227ක් වන රොකට් මොඩලය පුහුණු වීම සඳහා භාවිතා කරන අතර ඒ නිසාම කිලෝමීටර් 9ක් පමණක් ප්‍රහාර එල්ල කළ හැකි ලෙස නිෂ්පාදනය කර තිබෙනවා. අනිත් ප්‍රධානම රොකට්ස් තමයි GMLRS නැත්නම් Guided Multiple Launch Rocket System එක. මේවත් මිලිමීටර් 227ක් වන අතර මේවා වැඩිදුර ගමන් කරනවා වගේම GPS මගින් නිවැරදි ඉලක්ක කරාත් පහර දෙන්න පුළුවන්. ඒ අනුව මේවායේ නිවැරදිතාවය මීටර් 2ක් තරම් කුඩා වෙනවා. ඒ වගේම කිලෝමීටර් 15ත් 92ත් අතර දුරකට මේවා මගින් පහර දෙන්න පුළුවන්. ඒ වගේම මෙහි නවතම මාදිලියක් වන ER කියන නවතම GMLRS මොඩලයට කිලෝමීටර් 150ක් පමණ දුරට ප්‍රහාර එල්ල කිරීමේ හැකියාව තියෙනවා. මල්ටි රොකට්ස් වෙනුවට ATACMS නැත්නම් Army Tactical Missile System කියන මිලිමීටර් 610ක් වන Surface to Surface මිසයිල් යොදා ගන්නත් පුළුවන්. මේ මිසයිලයට කිලෝමීටර් 300ක් දුරට ප්‍රහාර එල්ල කිරීමේ හැකියාවක් තියෙනවා. නමුත් මේ HIMARS පද්ධතියට මේ මිසයිල් එකක් පමණයි එකවරකට රැගෙන යන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ HIMARS පද්ධතිය මගින් ප්‍රහාර එල්ල කරන්න පුළුවන් නවතම මිසයිලය තමයි PRSM කියන්නේ. Precision Strike මිසයිල් ලෙස හැඳින්වෙන මේ මිසයිලයත් වැඩිදුරකට ප්‍රහාර එල්ල කරන්න පුළුවන් මිසයිලයක්. හරියටම කියනවා නම් මේ මගින් කිලෝමීටර් 500ක් දුරට ප්‍රහාර එල්ල කරන්න පුළුවන්. ඒ වගේම එක පොඩ් එකක මේ මිසයිල දෙකක් තියෙන නිසා HIMARS පද්ධතියට මේ මිසයිල දෙකක් එකවර රැගෙන යන්න පුළුවන්. ඇමරිකානු හමුදාවට 2023 දී මේ මිසයිල ලැබීමට නියමිතව තිබෙනවා. ඇමරිකාවේ ප්‍රමුඛ ඇමරිකානු මිත්‍ර රටවල් පමණක් භාවිතා කරන මේ HIMARS පද්ධතිය ගැන නැවතත් කතාබහක් ඇති වෙන්නේ යුක්‍රේන යුද්ධය නිසා. ඒ පසුගිය ජුනි මාසයේ ඇමරිකාව විසින් මේ පද්ධති 4ක් GMLRS රොකට් සමග යුක්‍රේනයට යැවීමට තීරණය කිරීමත් සමග
යුක්‍රේනයේ HIMARS පද්ධතියේ සාර්ථකත්වයත් සමගම ඇමරිකාව විසින් මේ වන විට ලබා දී ඇති HIMARS පද්ධති ප්‍රමාණය 20ක් වෙනවා. තවත් මේ HIMARS පද්ධති 18ක් ඉදිරියේදී ලබා දීමටත් මේ වන විට ඇමරිකාව තීරණය කරලා තියෙනවා කියලා තමයි දැනගන්න තියෙන්නේ. කොහොම වුණත් මේවාට ඇමරිකාව විසින් ලබා දුන් GMLRS rockets වල ප්‍රහාර එල්ල කරන්න පුළුවන් උපරිම දුර සීමා කරලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ rockets වලට යන්න පුළුවන් උපරිම දුර වෙන්නේ කිලෝමීටර් 80ක් පමණයි. මේට හේතුව ලෙස ඇමරිකාව දක්වන්නේ මේවා මගින් රුසියාවට ප්‍රහාර එල්ල කිරීම වැළැක්වීමටයි. කොහොම නමුත් මේ ලබා දුන් HIMARS පද්ධති වලින් යුක්‍රේනය උපරිම ප්‍රයෝජන ගන්නා අතර මේවා මගින් රුසියානු අවිගබඩා හා සැපයුම් මාර්ග විශාල ප්‍රමාණයක් විනාශ කර තියෙනවා. ඒ අනුව රුසියානු ඉලක්ක 400ක් පමණ මේවා මගින් විනාශ කර තියෙනවා. ඒ නිසාම රුසියාට මේවා කොච්චර වදයක් වුණාද කියනවා නම් රුසියානු ආරක්ෂක ඇමති විසින් මේ HIMARS පද්ධති high priority target ලෙස නම් කරනවා. ඒ අනුව මේවා විනාශ කිරීමට රුසියාව විසින් 3M54 caliber cruise මිසයිල යොදාගෙන තියෙන අතර යුක්‍රේනය ලී වලින් සැදූ HIMARS ආකෘති යොදාගෙන මේ රුසියානු මිසයිල මුලා කර තියෙනවා. රුසියාව කීප වරක්ම මේ HIMARS පද්ධති විනාශ කළ බව සඳහන් කරත් තවම එක HIMARS පද්ධතියක්වත් රුසියාව විසින් විනාශ කරලා නැති බව තමයි සඳහන් වෙන්නේ. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. මේ වගේ තවත් විස්තර ඔයාලට දැනගන්න ඕනේ නම් අපේ මිස් ඩිෆෙන්ස් channel එක subscribe කරන්න. මේ වීඩියෝ එකත් like කරලා share කරන්න.